අයිබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ව්‍යාපාර ඉලක්කයේ channel එකෙන් අරගෙන එන තවත් ව්‍යාපාර පිළිබඳව වීඩියෝ එකකට බිස්නස් පිළිබඳව දැනුම වැඩි කර ගැනීමට අප විසින් ඊබුක් එකක් නිර්මාණය කරලා තියෙනවා බිස්නස් ආරම්භය කියලා බිස්නස් එකක් පුළුවන් ඉඳන් පටන් ගන්න කෙනෙක්ට දැනගත යුතු කරුණු සියල්ලම මෙහි ඇතුළත් කරලා තියෙනවා ඔයාලට පුළුවන් රුපියල් 300ක් වගේ සුළු මුදලකට මේ ලබා ගන්න මේ සඳහන් වන දුරකථන අංකයට කෙටි පණිවිඩයක් ලබා දීම මගින් අද අපි ඔයාලත් එක්ක දැනුම බෙදා ගන්න තෝරාගත්තේ බුලත් වගාව ගැනයි. නිවසේ ඇති කුඩා ඉඩ ප්‍රමාණයක බුලත්වල කීපයක් හිටවාගෙන මාසෙට ස්ථිර ආදායමක් හොයාගන්න ආකාරය තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට පැහැදිලි කරලා දෙන්නේ. නිවසේ සිටම කළ හැකි නිසාත් කාන්තාවන්ට සහ ඕනෑම කෙනෙක්ට අමතර ආදායමක් මේ වගාව තුලින් සොයා ගැනීමට පුළුවන්. අනෙත් වගාවන්ට සාපේක්ෂව වියදම් අඩු වැඩි කාලයක් අස්වැන්න ලබා ගැනීමට හැකි වගාවක් තමයි බුලත් වගාව කියන්නේ. ඉල්ලුම සහ බුලත් අලෙවි වෙන මිල ගණන් ගත්තොත් ගොඩක් ඉහළ තැනක් තමයි තියෙන්නේ. අද අපි මේ බුලත් වගාව කොටස් 6ක් ඔස්සේ ඔයාලට විස්තර සහිතව පැහැදිලි කරලා දෙන්නම්. 1. පැල තෝරා ගන්න ආකාරය සහ සිටවා ගන්න ආකාරය. 2. ඉනි සඳහා යොදා ගන්න කෝටු වර්ග. 3. යොදන පොහොර වර්ග. 4. කොළ කැඩීම ආරම්භ කළ හැකි කාලය. 5. බුලත් වලට හැදෙන රෝග. 6. බුලත් මිල ගණන් සහ ලැබිය හැකි ආදායම. හොඳයි අපි මුලින්ම බලමු බුලත් පැල තෝරා ගන්න ආකාරය සහ සිටවා ගන්න ආකාරය ගැන. බුලත් පැල තලවානකින් මිලදී ගත හැකි අතර පැල තෝරා ගැනීමේදී දිලීර ලක්ෂණ තියෙන පැල තෝරා නොගත යුතුයි. ඊට අමතරව සාර්ථක ලෙස ත්‍රිකිලස් බෙදී සෑදුණු කොළවල දාර අසමාන වන පැල තෝරා ගත යුතුයි. මොකද දාර සමානව තියෙන පැල සාර්ථක ලෙස කොළ ලොකුවට හැදෙන්නේ නැහැ. ඊළඟට අපි බලමු පැල සිටවා ගැනීම කරන ආකාරය ගැන. පැල සිටවා ගැනීමට වලවල් කපා ගැනීමේදී බුලත් කැඩීමට පහසු වන ආකාරයට අතරින් ගොස් කැඩීමට හැකි වෙන පරිදි පරතරය තබා වලවල් කපා ගත යුතුයි. කොම්පෝස්ට් සහ මතුවෙන පස් කවලම් කර එම වලවල් වලට තමා බුලත් පැල සිටවා ගැනීම කරන්න. පැල සිටවා යාන්තමින් ජලය යෙදීමක් කරන්න. 2. දැන් අපි බලමු බුලත් පැල සඳහා ඉනි සඳහා යොදා ගන්නා කෝටු වර්ග මොනවාද කියලා. ඉනි සඳහා කෝපි, වීරණිය, ගම්, කෙප්පටියා, ගිනිසීරියා වගේ කෝටු වර්ග යොදා ගන්නවා. ඔයාලට පුළුවන් මේ වර්ග වලින් කෝටු වර්ගයක් තෝරාගෙන ඉනි සඳහා යොදා ගන්න. 3. ඊළඟට අපි බලමු බුලත් වගාව සඳහා යෙදීමට හැකි පොහොර වර්ග මොනවාද කියලා. ගොඩක් දුරට කොළ සාර්ථකව ලොකු වීමට සහ හොඳට හැදීමට යොදන්නේ ගොම පොහොරයි. මීට අමතරව එළු පොහොර සහ කැප්පටියා කොළ පොහොර වශයෙන් යොදනවා බුලත් තලවලට. පොහොර යෙදීමේදී බුලත් කොටුවේ පස ටිකක් බුරුල් කරලා පොහොර යොදා උදේ සවස වතුර දැමීම කරන්න. සාර්ථක බුලත් අස්වැන්නක් ලබා ගැනීම සඳහා. දැන් අපි බලමු බුලත් පැල සිටවා කොපමණ කාලයකින් කොළ කැඩීමට පුළුවන්ද කියලා. මාස 6කින් පමණ ඔයාලට බුලත් කැඩීම කරන්න පුළුවන්. සාර්ථක බුලත් වගාවක් සඳහා බුලත් හොඳට නරාති කිරීමට වග බලා ගන්න. රසායනික පොහොර වියදම් නැති අතර ටිකක් මහන්සි වෙලා පොහොර ටිකක් හොයලා දැමීම සහ ජලය නිසි වෙලාවට දැමීම පමණයි ඔයාලට කරන්න තියෙන්නේ. 5. දැන් අපි හඳුනාගමු බුලත් සඳහා හැදෙන රෝග මොනවාද කියලා. 1. කොළ කලාමැදිරියෝ යුෂෝරා බීම. 2. අවුවසරට කොළ කහ පැහැවීම. 3. දිලීර රෝග ලක්ෂණ. 4. කොළ අංගමාරය. මෙන්න මේ රෝග ලක්ෂණ තමයි ගොඩක් බුලත් වගාවට බලපාන්නේ. කොළ කලාමැදිරියෝ යුෂෝරා බීම එම කොළ කඩා ඉවත් කිරීම හෝ කොහොඹ කොළ පල්කර ගැසීම අලු විසීම වගේ දේවල් මෙම රෝගය සඳහා කරන්න පුළුවන්. ඊළඟට අවුවසරට කොළ කහ පැහැවීම සහ කොළය අගින් සවුත් වීම. මේ රෝගයක් නොවන අතර අවුවසර වැඩිවීම නිසා සෑදෙන තත්ත්වයකි. මේට නෙට් එකක් පාවිච්චි කිරීම හෝ උදේ සවස වතුර හොඳට දැමීම වගේ දෙයක් කරන්න පුළුවන්. මේන් බුලත්වල ආරක්ෂා කර ගැනීමට. ඊළඟට දිලීර රෝග ලක්ෂණ සහිත කොළ සෑදීගෙන එනවා නම් කරන්න පුළුවන් එම කොළ කඩා ඉවත් කිරීම. දිලීර නාශක ඉසීම කරන්න එපා බුලත් වලට ආහාරයට ගන්නා දෙයක් නිසා විවිධ රෝග ලක්ෂණ මිනිසුන්ට සෑදීමට පුළුවන්. අවසාන වශයෙන් කොළ අංගමාරය. බුලත් වලට හැදෙන බෙහෙත් නැති ලොකුම රෝගය තමයි මෙම රෝගය. මෙම රෝගය හඳුනාගත් විගස එම කොළ කඩා පිච්චීම හෝ එම රෝගය හැදුන වැල් ගලවා පුච්චා දැමීම කළ යුතුයි. මේ කළ යුතු වන්නේ අනිත් වැල් වලට ගෑවෙන්නේ නැති වෙන්න ගලවාගෙන. මෙම රෝගය සහ අවුවට කොළ කහ වී කොළේ දි รา යාම එක හා සමාන ලක්ෂණ සහිත වන අතර කොළ අංගමාරය රෝගය හඳුනාගත හැකි වන්නේ එම රෝගයේ සෑදුන කොළ අනිත් පැත්තේ යටින් තෙල් පැල්ම වගේ ලක්ෂණ තියෙනවා හරියට හඳුනාගෙන මේ පුච්චා දවන්න. 6. අවසාන වශයෙන් අපි බුලත් පැල මිල ගණන් සහ බුලත් වගාවෙන් ලැබිය හැකි ලාභය ගැන බලමු. මේ කාලේ නම් බුලත් වලට හොඳ මිලක් ලැබිලා තියෙනවා.
රුපියල් 5ත් රුපියල් 15ත් අතර මිලකට තමයි කොලයක් අලෙවියන්නේ. සරලව මේ කාලේ මිල පැහැදිලි කළොත් ලොකු බුලත් කොළ 1000ක් කැඩුවොත් රුපියල් 10 ගානේ දුන්නොත් රුපියල් 10000ක් එක මුරකට ලබා ගන්න පුළුවන්. මාසෙට මුර 4ක් කැඩුවොත් රුපියල් 40000ක් ලාභ ලෙස ගන්න පුළුවන්. මෙම මිල කාලයෙන් කාලයට වෙනස් වන අතර අවුරුද්දේ අනෙක් කාලවලදී බුලත් වලට රුපියල් 2ත් රුපියල් 5ත් අතර මිලක් ලැබෙනවා කොලයකට. මේ වගේ මිලක් ලැබෙන නිසා කවදාවත් පාඩුව ලබන්නේ නැති වගාවක් තමයි බුලත් වගාව කියන්නේ. ඔන්න ඔයාලට නිවසේ සිටම මාසෙට හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් බුලත් වගාව පිළිබඳව වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වගේ වගාවන් සහ බිස්නස් පිළිබඳව දැනගන්න අපේ ව්‍යාපාර ඉලක්කය channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. අදට අපි සමු ගන්න. ඔබට සුබම සුබ දවසක්.